ආයුබෝවන් සුබ දවසක් යාළුවනි. ඉතින් කොහොමද ඔන්න ඔයාලට තවත් සුබම සුබ ආරංචියක් අරගෙන ආවා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් වෙනදා වගේ පුංචි ඉල්ලීමක් කරනවා. තාමත් අපේ channel එකත් එක්ක එකතු වෙච්ච නැති කෙනෙක් නම් මේ තිරේ දිස්වන විදිහට ගිහිල්ලා channel එක subscribe කරලා notification bell එකත් ඕල් දාලා තියාගන්න. ඉතින් යාළුවනි ඔන්න අස්වැසුම ගිණුම් හිමි පවුල්වල සිටින අවුරුදු 70ට වැඩි වැඩිහිටියන් සඳහා බැංකු ගිණුම් වලට මේ වෙනකොට මුදල් නිදහස් කරමින් පවතිනවා. ඉතින් ඔයාලට අද දවසේ ඉඳලා ඔන්න බැංකු ගිණුම් වලින් වැඩිහිටි දීමනාව ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි තැපැල් කාර්යාල වලින් සහ ප්‍රාදේශීය ලේකම් කාර්යාලය හරහා ආබාධිත දීමනාව සහ වකුගඩු දීමනාව වැඩිහිටි දීමනාව ලබා ගන්න අපේ ඒ වැඩිහිටි පුද්ගලයින්ගේ දීමනාවන් 9, 10, 11 කියන දින තුනේදීම ඔන්න ඔයාලට ඒ අදාළ ස්ථානවලදී ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම තමයි වැඩිහිටි දීමනාව මින් ඉදිරියට ඒ කියන්නේ ජූනි මාසයේ ඉඳලා සියලුම වැඩිහිටි දීමනාවන් බැංකු ගිණුම් වලින් ලබා ගැනීමේ ක්‍රමවේදයක් සකසනවා කියලා තමයි සඳහන් කරලා තියෙන්නේ වැඩිහිටි මහ ලේකම් කාර්යාලය විසින්. ඉතින් මේ වීඩියෝ එකෙන් මම ඔයාලව දැනුවත් කරේ වකුගඩු දීමනාව, ආබාධිත දීමනාව සහ වැඩිහිටි දීමනාව තැපැල් කාර්යාල වලින් ලබා ගන්න අයට සහ ප්‍රාදේශීය ලේකම් කාර්යාලයෙන් ලබා ගන්න අයට, ඒ වගේම බැංකු මගින් ලබා ගන්න අයට කවද්ද මේ මුදල් ලබා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් සිංහල හින්දු අලුත් අවුරුද්දට ප්‍රථමයෙන් ඔයාලට මේ මුදල් ලබා ගැනීමේ හැකියාව තියෙනවා ඔන්න අද ඉඳලා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා, වැදගත් වෙයි කියලා හිතුණා නම් විතරක් ඔයාලගේ යාළුවන් අතරේ තව කෙනෙක් දැනුවත් කරන්න බෙදා හදා ගන්නත් අමතක කරන්න එපා. ඉතින් ඔයාලගේ අදහස් පුංචි කමෙන්ට් එකක් හැටියට මේ වීඩියෝ එකට පහලින් දාන ගමන් ලයික් එකක් දාන්නත් අමතක කරන්න එපා. ගිහින් එන්නම් හැමෝටම සුබ දවසක්.